මුලින්ම අපි යන්න ඕනේ Play Store එකට. ඊට පස්සේ මම මේ පැත්තකින් දාන නම සර්ච් කරලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ අපි. හැම Android phone එකකටම මේක ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඇප් එක ඩවුන්ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. ඉතින් මගේ ෆෝන් එකේ ඔයාලටත් ලේසියෙන්ම පුළුවන් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයත් පළවෙනි පාරට අපේ වීඩියෝ බලන කෙනෙක් නම් චැනල් එක සබ් කරන්න, ලයික් කරන්න, මේ වගේ වීඩියෝ එකක් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. හරි, ඉතින් ඇප් එක ඩවුන්ලෝඩ් වුණා. දැන් අපි යන් ඇප් එක ඇතුළට. ඉතින් අපි ඇතුළට යන්. ඇතුළට යද්දී හම්බෙන එන මැසේජ් ටික ඔක්කොම අලව් කරගන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට කැමති ෆොටෝ එකක් ඔයා සිලෙක්ට් කරගන්න. මම මේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මෙතන උඩ ලට් කියලා තියෙනවා, ඒක ක්ලික් කරන්න. ටිකක් ලෝඩ් වෙන්න වෙලා යනවා කනෙක්ෂන් එක. ඊට පස්සේ මෙතන යටින් පැත්තට යද්දි ටොප් 25 කියලා එකක් ඇති, ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ටිකක් එනවා. ඉතින් මෙතනින් කැමති ප්‍රීසෙට් එකක් ඔබලා ඔයාට කැමති එකට දාගන්න පුළුවන්. ලස්සන ප්‍රීසෙට් වගයක් මෙතන තියෙනවා. ඕන බැක්ග්‍රවුන්ඩ් එකට සෙට් වෙන ප්‍රීසෙට් ටිකක් තියෙනවා. අපිට ෆ්‍රී ෆොටෝ ටික දාලා මෙහෙම අපිට එඩිට් කරගත්ත හැකි.